ඔන්න ඉතින් අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා දහම් ක්‍රියේෂන් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝම. හරි ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ වගේ කොහොමද කමෙන්ට් පෝස්ට් එකක් ඔයාම Adobe Photoshop පාවිච්චි කරලා ක්‍රියේට් කරගන්නේ කියලා. එහෙනම් දැන් අපි subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ටත් දැනගන්න share කරන්න. එහෙනම් දැන් යමු අපි අපේ වීඩියෝ එකට. රියල්නේ අපි බලමු කොහොමද එන්නේ පෝස්ට් එක Adobe Photoshop භාවිතා කරලා හදාගන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම Adobe Photoshop මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නම්. හරියල්නේ මෙන්න මේ විදිහට Adobe Photoshop ඕපන් වුණා. එතන මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා create new කියලා ඔප්ෂන් එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මෙතන ඔයාලට පේනවා පික්සල් දාලා තියෙන්නේ. පික්සල් width එකක් 1000යි, height එකක් 1000යි. මේ කමියුනිටි පෝස්ට් එකකින් තමයි එන්නේ සයිස් එක දාගන්නේ. ඊට පස්සේ මෙන්න මේ සෙටින් ටික එහෙම තියලා මම ක්‍රියේට් බටන් එක එකපාරක් ප්‍රෙස් කරනවා. හරියල්නේ ඔන්න ඔය විදිහට නිව් ෆයිල් එකක් ක්‍රියේට් වුණා. හරියල්නේ අපි දැන් බලමු කොහොමද මේ පෝස්ට් එක හදාගන්නේ කියලා. මම දැන් පොඩ්ඩක් මේ පෝස්ට් එක ඕපන් කරන් ඉන්නවා. හරියල්නේ මෙන්න මේ තියෙන පෝස්ට් එක අපි මෙන්න මේ විදිහටම හදාගමු. මම මේක මිනිමයිස් කරන්නම්. හරි අපි ඉස්සල්ලාම මම දාලා තියෙන්නේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක දාලා තියෙන YouTube logo එකයි මෙන්න මේ thumbnail එකයි තමයි දාලා තියෙන්නේ. අපි ඉස්සල්ලා මේ දෙක දාගෙන ඉමු. මම දැන් මේ RGB light එකේ thumbnail එක මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගන්නම් අපේ new file එකට. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම resize කරගෙන දැන් මම ගේන්නම් YouTube logo එක. මෙන්න මේ විදිහට මම YouTube logo එක ඩ්‍රැග් කරගන්නම්. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට resize කරගෙන මෙන්න මේ විදිහට resize කරගෙන ඔය විදිහට කියලා මම ඕකේ කරගන්නම්. ඉන්නේ ඊට පස්සේ මෙන්න මේකේ කොපියක් අරගෙන Ctrl J press කරලා කොපියක් අරගෙන නැත්නම් වලට පුළුවන් මම මේ කොපි එක මෙන්න මේ YouTube logo එකේ YouTube logo එක තියෙන layer එකකින් උඩ layer එකට දාගන්නවා. මේක කොපියක් ගන්නවල පුළුවන් මෙන්න මේ original thumbnail එක උඩ click කරලා image කියන option එකේ තියෙනවා duplicate කියලා එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරාම මෙන්න මේ විදිහේ ඩුප්ලිකේට් එකක් හැදෙනවා. මම දැන් මේ විදිහට තියාගෙන මෙන්න මේ කෝපි එක මෙන්න මේ විදිහට රීසයිස් කරගන්නම්. ඔයාලත් රීසයිස් කරගන්න. මෙන්න මේ විදිහට මම රීසයිස් කරගන්නම්. හරි ඊට පස්සේ ඔයාලට පේන මෙන්න මේ කමියුනිටි පෝස්ට් එකේ මේ ටික බොඳ කරලා තමයි මම දාලා තියෙන්නේ. අපි ඒ ටික බ්ලර් කරගමු. මම මේක තව ටිකක් රීසයිස් කරගන්නම්. හරි මම ওই විදිහට ඕකේ කරලා මේ YouTube logo එකත් පොඩ්ඩක් රීසයිස් කරගන්නම්. ඔය විදිහට මම එන්ටර් දෙන්නම්. හරි ඊට පස්සේ මෙන්න මේක මම මෙන්න මේ YouTube logo එක සිලෙක්ට් කරලා ඒ කියන්නේ layer එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙනවා filter කියලා ඔප්ෂන් එක. ඒකේ යටතේ තියෙනවා blur gallery කියලා. blur gallery එකේ යටතේ ආයෙත් තියෙනවා මෙන්න මේ විදිහේ ඔප්ෂන් ටික. ඒකේ මෙන්න මේ තුන්වෙනි එක උඩ එකපාරක් ක්ලික් කරනවා. මෙන්න මේ විදිහට මෙන්න මේ line එක මම පල්ලෙහාට drag කරලා තව ටිකක් මේකේ blur එක මදි නම් මෙතනින් වැඩි කරලා ඕකේ දෙනවා. ඕකේ දුන්නාට පස්සේ අපි මෙන්න මේ thumbnail ඒ කියන්නේ copy එක original එකට මේ copy thumbnail එක ඒකටත් අර විදියටම අපි blur gallery එකක් add කරනවා. මම මේක පොඩ්ඩක් fast කරන්නම්. එහෙනම් guys අපි බලමු කොහොමද ඉතිරි ටික අපි හදාගන්නේ කියලා.
හරියල්න අපි මෙන්න මේ විදියට දැම් පෝස්ට් එක භාගයක් අපි දැම් පෝස්ට් එකේ භාගයක් ඉවර කරලා තියෙනවා අපි අත් පෝස්ට් එක ඕපන් කරලා බලමු ඊට පස්ස මන්දාල්ටන මෙන්න මේ කොමියන්ටි පෝස්ට් එකට YouTube වීඩියෝ ෆ්‍රේම්යක් මේක මම්ම ඩිසයින් කරපු එකක් මන්දැන් ඒකත් ඩ්‍රැක් කරගන්නම් මෙන්න මේ පෝස්ට් එකට මේ තියෙන මංගේ ඩිසයින් කරගත්ත YouTube වීඩියෝ ෆ්‍රේම් එක මෙම රිසයිස් කරලා ඕකේ දෙන්න ඊට පස්සේ මෙන්න මේ අර කොපිලේ එක ගැන තබ්නල් එක මෙන්න මේකෙන් මේ YouTube වීඩියෝ ෆ්‍රේම් එක උඩලේයකට ඩ්‍රැග් කරගන්න ඊට පස්සේ රිසයිස් කරගන්න රිසයිස් කරගත්තට පස්සේ තවට රිසයිස් කරගන්නම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ පහළට පේනවා හරි ඊට පස්සේ මේ හරි මේ ඊට පස්සේ මෙන්න මේ පෝස්ට් එකේ තව පොඩි වැඩ ටිකක් තමයි තියෙන්නේ අපි ආයෙත් අර පෝස්ට් එක ඕපන් කරලා බලමු ආයෙ දාලා තියෙන මෙන්න මේ ඉෆෙක්ට් ටික දාලා මගේ channel එකේ name එක දාන්න විතරයි මම දැන් මගේ channel එකේ name එක type කරගන්නම් text tool එක අරගෙන ඊට පස්සේ මම මේක resize කරගෙන මෙන්න මේ විදිහට මම resize කරගන්නම් resize කරගෙන මේකේ font එක මම මාරු කරගන්නම් මම මෙතනින් දෙන්නම් මෙන්න මේ ෆොන්ට් එක මෙන්න මේ ෆොන්ට් එක දීලා ඕකේ කරන්න ඊට පස්සේ මම ආයෙත් පොඩ්ඩක් රීසයිස් කරගෙන ඊට පස්සේ මෙන්න මේ මගේ channel name එකේ තියෙන ලේයක උඩ ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරලා gradient overlay එකක් දාගන්නවා ඔයාලට කැමති gradient overlay එකක් දාගන්න මම මෙතනින් මට කැමති කියලා හිතන ලස්සනයි කියලා හිතන gradient overlay එකක් දාගන්න මෙන්න මේ විදිහට දාලා ඕකේ දෙන්න ඊට පස්සේ ආයෙ අපි අර කමෙන්ට් පෝස්ට් එකට දාන්න තියෙන මෙන්න මේ subscribe now කියන පොරන ටෙක්ස්ට් එක අපි දැන් ඒ subscribe now කියන ටෙක්ස්ට් එක දාමු මෙන්න මේ දහම් ක්‍රියේෂන් කියන ටෙක්ස්ට් එකෙන් මම control J press කරලා ඩුප්ලිකේට් එකක් කරගන්න ඊට පස්සේ මේක ඩබල් ක්ලික් කරලා මට ඕන විදිහට කස්ටමයිස් කර ඊට පස්සේ මම මේක ඩබල් ක්ලික් කරලා subscribe now කියලා ටෙක්ස්ට් එක වෙනස් කරගන්න හරි ඊට පස්සේ subscribe now කියලා මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක වෙනස් කරගෙන මම ෆොන්ට් එකත් වෙනස් කරගන්න මෙන්න මේ ෆොන්ට් එක තමයි මම දාලා තියෙන්නේ මෙන්න මේ ෆොන්ට් එක දාලා මෙන්න මෙතනට මම ඩ්‍රැග් කරගන්න ඊට පස්සේ මෙන්න මේ subscribe now කියන ටෙක්ස්ට් එකේ තියෙන ලේ එක උඩ ඩබල් ක්ලික් කරලා මම මේකේ gradient overlay එක තමයි වැටලා තියෙන්නේ මොකද අර දහම් ක්‍රියේෂන් කියන ටෙක්ස්ට් එකේ කොපි එකක් ගත්ත හින්දා මම gradient overlay එක අයින් කරලා color overlay එකක් දෙනවා white color overlay එකක් දීලා ඕකේ කරගන්නම් ඔයාලට පුළුවන් තව එක පාට ලස්සනට overlays දෙන්න ඊට පස්සේ ආයෙත් මම අර කමෙන්ට් පෝස්ට් එක ඕපන් කරගන්න ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේ වගේ දම් පාට ලස්සනට ඉෆෙක්ට් එකක් දාලා තියෙනවා ඒකත් දාගමු මෙන්න මේ ඉෆෙක්ට් එකත් එක්ක මේකත් gradient light එකක් මේකත් මම brush tool එකෙන් හදාගත්ත එකක් මෙන්න මේ විදිහට resize කරගන්නවා ඊට පස්සේ එන්නේ light එක මෙන්න මේ text layer එකෙන් පල්ලයට දාගන්න ඔන්න ඔය විදිහට තියලා ඕකේ දෙන්න ඒක තව layer එකකින් පල්ලයට දාන්න හරි ඔන්න ඔය විදිහට මම දාලා පොඩ්ඩක් ඒකේ opacity එක පොඩ්ඩක් අඩු කරගන්න ඔන්න ඔය විදිහට දාලා ඊට පස්සේ මම මෙන්න මෙතනින් අර කමෙන්ට් පෝස්ට් එකේ තිබ්බ කොළ පාට ලයිට් එකක් දාගන්න මෙන්න මේ තියෙනවා කොළ පාට ලයිට් එක මම මේකත් මෙන්න මෙතෙන්ට ඩ්‍රැග් කරගන්න මෙන්න මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඉන්න මම drive link එකක් හදලා මම channel එකේ මෙන්න මේ වීඩියෝ description එකට අනිවාර්යයෙන්ම දාලා තියන්න ඔයාලට ගිහින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් වෙන
හරි මෙන්න මේ ඉෆෙක්ට් එකත් මෙන්න මට හොඳයි කියලා හිතන විදිහට මෙන්න මෙහෙම තියලා ඕකේ කරන්න. ඊට පස්සේ ආයෙත් අපි අර පෝස්ට් එක දිහා බැලුවොත් ඔයාලට වෙනවා මෙන්න මෙතනින් රතු පාට පොඩ්ඩක් බ්‍රෂ් එකක් වගේ කියන්නේ ලයිට් එකක් වගේ තියෙනවා. ඒකත් මම හදාගන්න හැටි පෙන්නන්න. හරි අපි දැන් බලමු කොහොමද මෙන්න මේ රතු පාට ලයිට් එක දාගන්න කියලා. ඒකට ගන්න තියෙන මෙන්න මේ YouTube blog එකේ තියෙන ලේයර් එක උඩ එකපාරක් ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේ delete button එකට එහා පැත්තේ තියෙනවා create new layer කියලා icon එකක්. මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේක ක්ලික් කරාට පස්සේ layer එකක් create වෙනවා. layer එකක් create වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් brush tool එක අරගෙන කැමති විදිහට මෙන්න මෙතනින් size එක වෙනස් කරලා සහ hardness එක වෙනස් කරලා ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් ඕන color එක දීලා ඒ කියන්නේ මම රතු පාට color එක දීලා මෙන්න මේ හරියට වෙලා එකපාරක් ක්ලික් කරනවා. ඔයාලට පේනවා තද වැඩි වුණා. මම ඒකට මෙන්න මේ හරියෙන් විතර මෙන්න මේ හරියෙන් විතර ක්ලික් කරනවා. ඔන්න ඔය විදිහට මම ඇඩ් කරගන්න ලයිට් එක තව මේකේ opacity එක පොඩ්ඩක් අඩු කරලා මෙන්න මේ විදිහට තියෙනවා. හරි අපේ කමෙන්ට් පෝස්ට් එක දැන් ඔක්කොම හදලා ඉවරයි. මෙන්න මේ විදිහටම තියෙනවා. ඊටමත් ලස්සන කමෙන්ට් පෝස්ට් එකක් අපි දැන් හදාගත්තා. අපි දැන් බලමු මේක කොහොමද සේව් කරගන්නේ කියලා. මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා ෆයිල් කියලා ඔප්ෂන් එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරාම save as තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට ලොකේෂන් එක දීලා මෙන්න මෙතනින් කැමති නමක් දීලා මම මෙතනින් දෙනවා test 1 කියලා. මෙන්න මේ test 1 කියලා දීලා මේ කමෙන්ට් පෝස්ට් එකක් දාගන්න ඕන ඉඳලා මෙන්න මෙතනින් JPEG කියන ෆෝමැට් එක සිලෙක්ට් කරලා සේව් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහ ඔප්ෂන් එකක් එනවා. ඊට පස්සේ මේකත් ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ ඔයාලට වෙනවා මෙතනින් සේව් වුණා. හරි යන්නේ ඔන්න ඔය විදිහට තමයි අපි Adobe Photoshop භාවිත කරලා මෙන්න මේ පෝස්ට් එක කමියුනිටි පෝස්ට් එක හදාගන්නේ. මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති YouTube channel එකක් තියෙන ඒ වගේ කමියුනිටි tab එකත් open වෙලා තියෙන අයට මම මේක හැදුවේ කමියුනිටි tab එකක් නෑ මට මේක හැදුවේ නිකන් මම Facebook එකට දාන්න තමයි. ඒතකොට තමයි කට්ටිය ඇහුවේ කොහොමද මේක හදන්නේ කියලා. හරි යන්නේ නම් අදට අපිට සමගින යන්න වෙලාව ඇවිල්ලා අදර අපි ගිහින් එන්නම්. ඒ වගේ හරි ඉතින් යන්න කලින් ආයෙත් කියනවා අපේ channel එකත් එක තාම එකතු වෙලා නැත්නම් දැන්ම බලලා තියෙන රතුමඩ subscribe button එක click කරලා ඊට අපේ තියෙන notification bell එක නැත් ඔන් කරගත්තොත් තමයි අපි කියන වීඩියෝ එකක් ඔයාගාව notification එකක් විදිහට එන්නේ. ඒ වගේ තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න. ගොඩක් කට්ටියට බලන්න පුළුවන් වෙන්න. ඒ වගේ තමයි ඔයාලා අදහස් අනිවාර්යයෙන්ම comment කරන්න. වීඩියෝ එක නොදන්න ඔයාලන්ට දැනගන්න share කරන්න. අදට ගිහින් එන්න සුබ දවසක්.